කොහොමද ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ ගැජට් ඉන් නිම්සර YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ කොහොමද ගොඩක් ලේසියෙන් ගෙදරදීම emergency rechargeable බල්බ් එකක් හදාගන්න කියලා. ඉතින් මේ බල්බ් එක මම හිතනවා මේ දවස්වල මේ පවතින power cut නිසා ඔයාලා හැමෝටම ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ බල්බ් එකක් මේ දවස්වල වෙළඳ පොලෙන් මිලදී ගන්නවා නම් අපිට රුපියල් 2000කටත් වඩා වැඩි මිලක් වියදම් කරන්න වෙනවා. ඉතින් මං ගෙනාවේ කොහොමද මේක ගොඩක් අඩු වේදීමින් ගෙදරදීම හදාගන්න කියලා. ඔයාලට මේ වීඩියෝ එකෙමුත් පේනවා ඇති. මෙන්න මේ විදිහට මං ඒකට 230 වෝල්ට් දුන්නාම මෙන්න මේ විදිහට මේ බල්බ් එක නිමිලා මේක ඇතුලේ තියෙන බැටරිය charge වෙනවා. ඒ වගේම මං ආයි මේකෙන් මේ විදිහට ගැලවුවාම මෙන්න මේ විදිහට බල්බ් එක ආයි පත්තු වෙනවා. ඒවට පේනවා ගොඩක් ලස්සනට වැඩ කරනවා. එහෙනම් ඉතින් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ සර්කිට් එක හදාගන්නේ කියලා. හරි තියාලෝනේ අපිට මේ සර්කිට් එක හදන්න ඕන ගැන දේවල් ගැන කතා කරොත් අපිට මේ සර්කිට් එක හදන්න මුලින්ම BC547 කියන ට්‍රාන්සිස්ටර් එකක් ඕන වෙනවා. ඊළඟට අපිට මේකට 1N4007 කියන ඩයෝඩ් දෙකක් ඕන වෙනවා. ඒ වගේම අපිට ඊළඟට 220 ohms resistor එකක් ඕන වෙනවා. ඊළඟට අපිට වෝල්ට් 4ක බැටරි එකක් ඕන වෙනවා. ඉතින් මේ බැටරි ගන්න වලට පරණ ටෝච් එකකින් උනත් ගලව ගන්න පුළුවන්. ඒ වගේම අපිට ඊළඟට මේ වෝල්ට් 4ක LED එකක් ඕන වෙනවා මෙන්න මේ වගේ. ඊළඟට අපිට ඕන වෙනවා පරණ ෆෝන් charger circuit එකක්. ඉතින් ඒක නම් වලට ගොඩක් ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඕනම ෆෝන් charger circuit එකක් ගන්න. ඊළඟට මම මේ වලට ඇදලා පෙන්නන්නේ මේකට අදාළ circuit diagram එක. ඉතින් මේ circuit diagram එක මම ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න ඇදලා තියෙනවා. ඉතින් මම පල්ලෙහා description box එකෙමුත් මේක download කරගන්න පුළුවන් link එකක් දාලා තියන්න. එහෙනම් අපි ඊළඟට ගිහින් බලමු කොහොමද මේ circuit එක හදන්නේ කියලා. හරි ඉතින් යාළුවනේ මම මුලින්ම BC547 කියන transistor එක මේ විදිහට ගන්නවා. ඊළඟට මම 1N4007 කියන ඩයෝඩ් දෙකෙන් එකක් ගන්නවා මෙන්න මේ විදිහට. ඒ ඩයෝඩ් එක මම BC547 කියන ට්‍රාන්සිස්ටර් එකේ තුන්වෙනි පින් එකට මේ ඩයෝඩ් එකේ ඍණ පැත්ත පාස් කරනවා මෙන්න මේ විදිහට. ඍණ පැත්ත තමයි පාස් කරන්නේ මම තුන්වෙනි පින් එකට. ඒ වගේම අනිත් ඩයෝඩ් එකත් අරගෙන ඒ ඩයෝඩ් එකේ ඍණ පැත්ත මම මෙන්න මේ BC547 කියන ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එකට මෙන්න මේ විදිහට පාස් කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒ දෙකේම ඍණ පැත්ත තමයි මේ විදිහට පාස් කරන්නේ. ඊළඟට මෙන්න මේ ඩයෝඩ් දෙකේ මේ ධන පැත්ත එකට එකතු කර ගන්නවා මම මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මම දෙකේම ධන පැත්ත එකට එකතු කර ගන්නවා. මෙන්න මේ විදිහට එකතු කර ගන්නවා. ඊළඟට මම මෙන්න මේ විදිහට 220 ohms resistor එකක් ගන්නවා. ඊළඟට මේ 220 ohms resistor එකේ එක පැත්තක් මෙන්න මේ විදිහට BC547 කියන transistor එකේ මැද පින් එකට මෙන්න මේ විදිහට මම පාස් ගන්නවා. ඔයාලට පේනවා ඇති පැහැදිලිව. ඊළඟට මම මේ විදිහට මේ 4 volt LED එක ගන්නවා. ඒකේ මේකත් මම පරණ ටෝච් එකකින් තමයි ගලව ගත්තේ. ඊට පස්සේ මෙන්න මේකේ ඍණ පැත්ත මම මෙන්න මේ විදිහට BC547 කියන transistor එකේ පළවෙනි පින් එකට පාස් ගන්නවා මෙන්න මේ විදිහට. LED එක ඍණ පැත්ත තමයි මේ විදිහට පාස් ගන්නෙ. ඊළඟට මම මෙන්න මේ LED එකේ ධන පැත්ත මෙන්න මේ 220 ohms resistor එකේ මෙන්න මේ පැත්තට මම පාස් ගන්නවා මේ විදිහට. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. ඊළඟට මම මෙන්න මේ විදිහට 4 volt බැටරි ගන්නවා. ඉතින් මේක මම පරණ ෆෝන් වල බැටරි දෙකක් අරගෙන තමයි මේක හදාගත්තේ. ඊට පස්සේ මම ඒකේ මෙන්න මේ විදිහට ධන පැත්ත අර 220 ohms resistor එකට මෙන්න මේ විදිහට පාස් ගන්නවා. ඊළඟට මේකේ ඍණ පැත්ත මෙන්න මේ විදිහට මම මෙන්න මේ BC547 ට්‍රාන්සිස්ටර් එකේ තුන්වෙනි පින් එකට මෙන්න මේ විදිහට පාස් ගන්නවා මේ බැටරි එකේ ඍණ පැත්ත. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. එතකොට මෙන්න මේ ලයිට් එක පත්තුව එක එහෙම තමයි සර්කිට් එක අර charge එක සෙට් කරලා හරියට කරාම තමයි මේක නිමෙන්නේ. මේ විදිහට හැදුවම මේ වෙලාවට පත්තු වෙනවා. ඉතින් දැන් මම අර ෆෝන් charger circuit එක මෙන්න මේ විදිහට බල්බ් හෝල්ඩ් එකට 220 පැත්ත ඒකට අර අදාළ එකට මෙන්න මේ විදිහට සෙට් කරගෙන තියෙනවාට පේනවා ඇති. මෙන්න මේ ෆෝන් charger circuit එක තමයි මේක.
ඊළඟට මම මේ ෆෝන් charger circuit එක ගන්නවා මෙන්න මේ විදිහට. මම ඒකට හරියට රින දන පාස ගත්තා. ඊළඟට මම ඒකේ රින පැත්ත මෙන්න මේ රින පැත්ත මෙන්න මේ ඩයෝඩ් එකට පාස් ගන්නවා. මේ අර ඩයෝඩ් දෙකේ ධන දෙක එකතු කරපු තැනට මේකේ රින පැත්ත මම මේ විදිහට පාස් ගන්නවා. ඔයාලට පේනවා ඇති පැහැදිලිව. මෙන්න මේ විදිහට පාස් ගන්නවා. ඊළඟට මම මෙන්න මේ ෆෝන් charger circuit එකේ ධන පැත්ත අර 220 ohm resistor එකේ එන්නේ මේ පැත්තට පාස් කරනවා. මම මේ විදිහට ඔයාලට පැහැදිලිව පේනවා ඇති. මෙන්න මේ විදිහට පාස් කරනවා. පේනවා ඇති ඔයාලට. මෙන්න මේ විදිහට පාස් කරනවා. ඉතින් මේක තමයි සර්කිට් එක ගොඩක් ලේසි හදන්න. මේ දවස්වලට එහෙම මේ සර්කිට් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මොකද මේ කරන්ට් ප්‍රශ්න නිසා. පරිහන අපි ඊළඟට බලමු කොහොමද මේ බල්බ් එකේ හවුසින් එකට මේවා ටික දාගන්නේ කියලා. හරි ඉතින් යාළුවනේ ඔන්න දැන් මම මේකේ ඔක්කොම පාර්ට්ස් ටික මේ හවුසින් එකට දාගෙන ඉවරයි. දැන් අපි චෙක් කරලා බලන්න. මම මේ විදිහට මුලින්ම මගේ ලයිට් එක නිමා ගත්තා. දැන් ඔයාලට පේනවා ඉතින් මේක ගොඩක් හොඳට පත්තු වෙනවා. හරි දැන් මම මෙන්න මේ විදිහට 230 වෝල්ට් දීලා තියෙන මෙන්න මේ හෝල්ඩ් එකට මේක සෙට් කරපු ෂණිකව මේක මෙන්න මේ විදිහට ඕෆ් වෙලා මේකේ බැටරිය charge වෙන්න පටන් ගන්නවා. ඔයාලට පේනවා ඉතින් පැහැදිලිවම. ඒ වගේම ආයි මම මේකට power ඕෆ් කරපු ගාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට බල්බ් එක පත්තු වෙනවා. ආයි power එක දැම්මහම අන්න මේ විදිහට charge වෙන්න ගන්නවා. හරි ඉතින් යාළුවනේ එහෙනම් අද වීඩියෝ එක නම් ඉවරයි. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේ මේ වගේ වීඩියෝස් යාළුවන්ටත් වටි කියලා හිතෙනවා නම් එයාටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයාලා වටිනා අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ළඟදීම අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.